මම Otara Senali මට වයස 20යි. මගේ ස්කෝල් සෙන්ට් ජෝන්ස් ගර්ල්ස් ස්කූල් පාන්දුර. මම දැන් BCC ඩිප්ලෝමා එක ෆලෝ කරන ගමන් ඉන්නේ. මම මේ BCC එක ගැන දැනගත්තේ මගේ පුංචිගෙන්. පුංචි අපරල් ඉන්ඩස්ට්‍රි එකේ ඉන්නේ. පුංචි තමයි මට කිව්වේ BCC එක හොඳයි. ඒකෙන් ලොකු එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් කියලා. ඒක නිසා මම BCC එක තෝරගත්තා. මම පුංචිගෙන් දැනගත්තට පස්සේ BCC එක ගැන ඊට පස්සේ මම Google එකේ ගිහින් සර්ච් කරලා බැලුවා BCC එකේ මොනවද තියෙන ප්‍රෝග්‍රෑම්ස්, ඒකේ මොනවද තියෙන ඩිප්ලෝමා මේ මොනවද කියලා. ඊට පස්සේ මම YouTube channel එකට ගිහිල්ලා බැලුවා BCC එකේ තියෙන්නේ මොනවද වැඩි විස්තර ඒවෙන් හොයාගත්තා. ඊට පස්සේ ඒක නිසා තමයි මම BCC එක තෝරගත්තේ. BCC එකෙන් ඇත්තට මං එඩියුකේෂන් විතරක් නෙමෙයි ඒක ප්‍රැක්ටිකල් සයිඩ් එකකට මගේ ලීඩර්ෂිප් ස්කිල්ස් උත් මේ මාස 3 ඇතුළත මට ගොඩක් දේවල් ඩෙවලොප් කරගන්න මගේ පැත්තෙන් ඉම්ප්‍රූව් කරගන්න පුළුවන් වුණා. ඒ වගේම තමයි මං ගොඩක්ම ෆැක්ටරි විසිට් එක තමයි ගොඩක් ආස කරේ. ෆැක්ටරි විසිට් එකට ගිහිල්ලා අපිට හැවෙන දේවල් ගොඩක් පෙන්නුවා. ෆැක්ටරි විසිට් එකට ගියාට පස්සේ ඇත්තටම මට හිතෙනවා මෙතන තමයි හොඳම තැන මගේ මේ දේවල් ඉම්ප්‍රූව් කරගන්න ඒ නොලෙජ් එක ලබා ගන්න පුළුවන් හොඳම තැන BCC කියලා මං හිතනවා. අපිට ඇත්තටම පළවෙනි සතියේදී අපිට දීපු ලොකුම චැලෙන්ජ් එක තමයි අපිට ටැලන්ට් ෂෝ එකක් තියන්න තිබ්බා. ඒක නිසා අපි ඒකට ඒ සතියේ කොහොම හරි ඒක වැඩි කරගෙන ඒ සතියේ එක දවසින් කොහොමද ටැලන්ට් ෂෝ එකට මුහුණ දෙන්න කියන එක තමයි ලොකුම චැලෙන්ජ් එක උනේ. ඊට පස්සේ අපිට ලැන්ග්වේජ් ස්කිල් ප්‍රශ්නයක් තිබ්බා. ඒක තමයි අපි සිංහල මීඩියම් වලින් මෙච්චර කල් ඉගෙනගෙන එකපාරට ඉංග්‍රීසි මීඩියම් වලින් ඩිප්ලෝමා එකක් හදාරනකොට අපිට ඉංග්‍රීසි මීඩියම් එක කොහොමද ඒක ඉම්ප්‍රූව් කරගන්න, ඒකෙන් කොහොමද ඉගෙන ගන්න, ඒ ටික කරගන්න කොහොමද කියන එක ප්‍රශ්නයක් තිබ්බ ලොකු චැලෙන්ජ් එකක්. ඒකට ඇත්තටම ලොකු උදව්වක් වුණා ලෙක්චර් පැනල් එක, ඒ වගේම ඉංග්‍රීසි දන්න, ඉංග්‍රීසි ඉම්ප්‍රූව් කරලා තියෙන ෆ්‍රෙන්ඩ්ස්ලා අපිට උදව් කරා. ඒ වගේ ලොකු උදව්වක් වුණා ලෙක්චර් පැනල් එකයි ෆ්‍රෙන්ඩ්ස්ලායි ඔක්කොමලා අපිට උදව් කරලා මේ චැලෙන්ජ් වලින් ඉම්ප්‍රූව්මන්ට් එකක් ගන්න ලොකු උදව්වක් වුණා. මං කලින් කිව්වා වගේ BCC එක අපේ පර්සනල් ලයිෆ් එක ඉම්ප්‍රූව් කරන්න, ඒ වැඩි දියුණු කරන්න අපිට ගොඩක් උදව් වෙනවා. මගේ අනාගත බලාපොරොත්තුව තමයි මගේම කියලා ඕන් ෆැෂන් බ්‍රෑන්ඩ් එකක් හදාගන්න එක. ඒකට හොඳම තැන තමයි මේ BCC කියන්නේ. Apparel ඉන්ඩස්ට්‍රියට එන්න කැමති අයට මම ඔයගොල්ලන්ට කියන්න තියෙන එකම දේ තමයි BCC එක තමයි හොඳම තැන. මොකද ඒක තමයි ඔයගොල්ලන්ට ප්‍රොෆෙෂනල් ලයිෆ් එක, පර්සනල් ලයිෆ් එක ඩෙවලොප්මන්ට් කරගන්න තියෙන හොඳම තැන BCC.